උපරිම සෞඛ්‍ය ආරක්ෂිත පියවරයන් සමග විෂන් කියා දෙවයින පුරා ශාඛා දැන් ඔබ වෙනුවෙන් විවෘතයි. දැන් බලන්න ධාතුසේන රජුගේ එප්පාවල ෆොස්ෆේට් නිදිය. දැන් අපි එකෙන් පළවෙනි වතාවට එප්පාවල ෆොස්ෆේට් කියලා පොහොර පැකට් එකක් වෙළඳපොළට දැම්මා. ඒ කියන්නේ කාබනික ගොවිතැන කරන අයට ඒකින් ටිකක් දැම්මම හොඳට ඵලදා වැඩි වෙනවා. නැත්තම් කාබනික ගොවිතැනේ හොඳ ප්‍රතිඵල ලැබෙන්නේ නැහැ. දැන් අපි දැන් මේ යුගයේ දන්නවා එතන එප්පාවල ෆොස්ෆේට් නිදියක් තියෙනවා කියලා. ධාතුසේන රජුගේ කොහොමද ඔබ දන්නේ? ධාතුසේන රජුරන්ට කවුද කිව්වේ එප්පාවල ෆොස්ෆේට් නිදියක් තියෙනවා කියලා? ඇයි ධාතුසේන රජුරෝ යෝධයලා කපද්දී අර හැතැම්මට අඟල බැස්මට කපද්දී යෝධයලා ඇයි ෆොස්ෆේට් නිදිය තියෙන වටේ ස්පර්ශ වෙන විදියට ඇල හැදුවේ? හරියටම බැලුවොත් අපේ හාමුදුරනේ ඇල හද යෝධයලා හදලා තින්නේ ෆොස්ෆේට් නිදිය වටේට ඒක මායින් කරගෙන සහ ඒක ස්පර්ශ වෙන විදියට. කලා වැවට අර වැවට මේ වැවට ගලාගෙන යන හැම වතුරක් එක්කම ෆොස්ෆේට් යන්නේ. හරලා බැලුවොත් ඔය හැම වැවක් වතුලෙම මහා ෆොස්ෆේට් ප්‍රමාණයක් තියෙනවා නිදන්ගතව. ධාතුසේන රජුරුව ෆොස්ෆේට් ගැන දැනන් ඉන්නේ නැතුව ඇති. හැබැයි ධාතුසේන රජුරුව දැනන් හිඳලා තියෙනවා මේ භූමිය ස්පර්ශ කරගෙන ඇලක් ගලාගෙන ගියොත් ඒ ඇල වැටුනොත් වැවට, ඒ වැවෙන් කුඹුරට, ඒ කුඹුරෙන් ආයි වැවට නිකං වතුර ටිකකට වඩා ඒ වතුර ටිකේ වටිනකම වැඩි, පෝෂණය වැඩි, වගාවට තියෙන සරුසාර භාවයට හේතු වෙනවා වැඩි කියලා දැනන් ඉඳලා තියෙනවා. දැන් එහෙම රටක අපි නිකම් වගේ ඉන්න බෑ. මෙච්චර කල් අපි අවුරුදු ගාණක් ආවේ නිකම් වගේ. දැන් COVID-19 න් බල කරනවා හැදියල්ලා තොපි කියලා. කවදාකවත් දේශීය බෙහෙත් බඩු කඩේකට නොගිය අයියලා ටික පහුගිය කාලේ හොයනවා පෙරුම් කායන්. අතේ ගැට ගහගෙන ඉන්නවා අර වෙනද තියෙන බේස්ලට් එක. මෙන්න බොලේ තියෙනවා පෙරුම් කායන් වලල්ලකුත් අතේ. ඉතිහාසයේ අපිව දැන් පොළඹවනවා. මේ රටේ වැදගත්කම හොයන්න, මේ රටට අයිති සාරය නැවත පණ දෙන්න. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමන් පිටරටින් ගේන දේවල් නවත්තලා තියෙනවා. බොහෝ දේවල් නවත්තලා තියෙනවා. දැන් ওই කොණ්ඩේ ඩයි කරන ඒවා එහෙම එන්නේ නැහැ දැන්. දැන් අපේ ව්‍යාපාරිකෝ දැන් හිනا බවන්න පටන් ගන්නවා. හිනا කියන ශාකයෙන් තමයි ඔය වර්ණ හදන්නේ. එතකොට ඒ කර්මාන්තය හැදෙනවා. කර්මාන්ත හැමදි මම. කර්මාන්ත හැදෙනකොට රැකියා හැදෙනවා. රැකියා හැදෙනකොට ඉල්ලුම් පත්‍ර එනවා. රැකියා වලට යන්නේ කවුද? මේ රටේ අපේ දරුවෝ. ඩොක්ටර් ඔකේ.